ආයුබෝවන් මම සෙලන් හෝම් ලෝන් ස්පෙෂලිස්ට් පහුගිය වීඩියෝ එකෙන් අපි කතා කරේ ලෝන් එකට අවශ්‍ය ඩොකියුමන්ට්ස් ගැන මේ වීඩියෝ එකෙන් අපි ලෝන් එක ගන්නකොට ඔබට මගහැරන දේවල් ගැන කතා කරන්නයි මේ ලෑස්තිය හවුසින් ලෝන් එකක් ගද්දී ඔබ දැනගත යුතු කාරණා තමයි ඇපේට තබන දේපලේ වටිනාකමින් සම්පූර්ණ මුදලම ඔබට බැංකුවෙන් ලබා නොදෙන බව බැංකුව විසින් වටිනාකමින් වැඩි කොටසක් ලෝන් එකක් විදියට දෙන අතර ඔබටත් යම් කිසි මුදලක් ඉන්වෙස්ට් කරන්න සිදු වෙනවා. එසේම විවිධ ගාස්තු සඳහා ඔබට යම් මුදලක් වැය වෙනවා. විශේෂයෙන්ම ඉඩමක් හෝ ගෙයක් සඳහා ලෝන් එකක් ගන්නා විට එම වටිනාකමින් යම් කිසි මුදලක් මුද්‍ර ගාස්තු ලෙස ගෙවීමට ඔබට සිදු වෙනවා. තවත් වැදගත් කාරණයක් තමයි ඔබ මිලදී ගැනීමට බලාපොරොත්තු වන නව ඉඩම හෝ නිවසට අදාළ නීතිමය ලියකියවිලි බැංකුව විසින් පරීක්ෂාවට ලක් වෙනවා. යම් කිසි අවස්ථාවක ඔබව රැවටීමට ලක් වේ ඇතනම් ඒ මගින් ඔබට ක්‍රියාමාර්ග ගැනීමට අවස්ථාව සැලසෙනවා. එමෙන්ම ඔබට දේපලක් මිලදී ගැනීමට සහාය අවශ්‍ය වුවහොත් අපගේ සම්බන්ධතාව ඔස්සේ දේපල වෙළඳ නියෝජිතයින් සම්බන්ධ කිරීමට අපි බලාපොරොත්තු වෙන සිටිනවා. ඉතින් සෙලන් බැංකුව වෙනුවෙන් ඔබේ ලෝන් එක ඔබේ අතටම ලැබෙනතුරු සහාය වෙන්නට හෝම් ලෝන් ස්පෙෂලිස්ට් ලෙස මම සූදානමින් ඉන්නවා.